මේ අර නැන්දා මට රුපියල් 100ක් දුන්නා. 100ක්. පොඩි ළමයින්ට සල්ලි මොකටද මෙහෙට දෙන්න ඕක? බෑ. ඔයාට දෙන්න බෑ, ඒක මගේ. මටනේ දුන්නේ. නෑ. බෑ බෑ බෑ, ඒක දෙන්න බෑ. බෑ, මං පාට පැන්සල් පෙට්ටියක් ගන්න ඉන්නේ ඒකෙන්. බෑ බෑ දෙන්න නෑ. අනේ අම්මා දාගෙන දීලා තියෙන්නේ. ඔයානේ කිව්වේ වදින්න 5000 දෙයි කියලා. බෑ මට මදි. මේකෙන් මොනව කරන්නද? හරි හරි, එහෙනම් මං 5000ක් දෙන්නද ඕක අරගෙන? බෑ, එහෙනම් 5000ක් දෙන්න මට මේක අරගෙන. ඒක දෙකම ඕනේ. බෑ මට මේක මදි. බෑ බෑ, ඔයානේ වදින්න කිව්වේ. මං ආයේ යන්නේ නෑ. ආ ලෝභ ගෑණි බෑ. බෑ. මේක එපා. අයියෝ, මේ ළමයාගේ නම් පුදුම හිතුවක්කාරකමක් නේ තියෙන්නේ. පුදුම තණ්හාවක්.